ඔන්න කලකින් DIY ප්‍රොජෙක්ට් එකක් අරගෙන ආවා. ඉතින් උපාංග කීපයක් පාවිච්චි කරලා අපතයන් ද්‍රව්‍යයක් පාවිච්චි කරලා මෙන්න මේ වගේ සෝලාර් ලයිට් එක හදාගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට මේකට ඕන කරන්නේ පරණ අපත යන ද්‍රව්‍ය කිහිපයක්. මම මේ විදිහට බෝතලයක් ගත්තා. ඊට පස්සේ SMD LED එකක් ගත්තා. පරණ වෝල්ට් 230 LED බල්බ් එකකින්. ඊට පස්සේ මේ විදිහට කොන්ක්‍රීට් භාජනයකට දාලා කොන්ක්‍රීට් දාලා මේ විදිහට හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේක ගැන අදහසක් ගන්න පුළුවන් වෙයිද? පොඩ්ඩක් හිතා ගන්න බැරි වුණොත් එහෙම අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මම විස්තර පැහැදිලි කරන්නම්. හරි. ඔන්න විදිහට SMD LED එක දාගෙන තියෙනවා. මම SMD LED ගලවගත්තේ මෙන්න මේ විදිහේ LED බල්බ් වලින්. මේවා වෝල්ට් 230 LED වල තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ චූටි SMD LED. මේ LED වලින් එක LED එකක් තමයි මම මේ විදිහට මේ කොන්ක්‍රීට් ආවරණය සහිත වීදුරු බෝතලයේ තියෙන කොටසට සම්බන්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ වයර් දෙක එළියට අරන් තියනවා මෙන්න මේ විදිහට. හරියට ඔන්න ඔය විදිහට තමයි මේකේ බල්බ් එකේ කොටස හදාගෙන තියෙන්නේ. ඊට අමතරව අපිට මෙන්න මේ විදිහේ සෝලාර් පැනල් එකක් අවශ්‍ය වෙනවා වෝල්ට් 5ක. ඊටත් අමතරව අපිට TP4056 කියන මෙන්න මේ ලිතියම් අයන් බැටරි charge එක ඕන වෙනවා. මේක විතරයි අපිට PCB එකකට කියලා අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව තව පොඩි උපකරණ කිහිපයක් විතරයි අවශ්‍ය වෙන්නේ. මුලින්ම අපි මේ බෝඩ් එකේ මෙන්න මේ අයිනි පින් එකට වයර් එකක් පාස් ගන්න ඕන. මම මේ පාස්සලා තියෙන විදියට. ඉතින් මේක ගොඩක් හිමින් කරගන්න ඕන. ඊට අමතරව අපිට මෙන්න මේ විදිහේ 18650 ලිතියම් අයන් බැටරියක් ඕන. ඊට අමතරව IN 4007 හරි 4001 හරි ඩයෝඩ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ කම්පොනන්ට් ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව අපිට සෝල්ඩරින් වයර් සහ සෝල්ඩරින් පේස්ට් අවශ්‍ය වුණොත් ඕන වෙනවා. සෝල්ඩරින් පේස්ට් නම් එච්චරම අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. ඊට අමතරව මේ බොක්ස් එකක් අවශ්‍ය මෙන්න මේ වගේ ප්ලාස්ටික් බොක්ස් එකක් අපේ උපකරණ වතුරින් ආරක්ෂා කරගන්න. හරි අපි දැන් එහෙනම් පාසන්න පටන් ගමු. මේ බැටරි charge මොඩියුල් එකේ ධන අග්‍රයට එහෙම නැත්නම් වෝල්ට් 5ක් ලබා දෙන ධන අග්‍රයට සෝලාර් පැනල් එකේ ධන අග්‍රය පාස ගන්න ඕනේ. ඊට අමතරව මෙන්න මේ විදිහට මේ මොඩියුල් එකේ ඍණ අග්‍රයට ඩයෝඩ් එකක් රිවර්ස් කරලා පාස ගන්න ඕනේ. ඔයාලට මේ වීඩියෝ එකේ පැහැදිලිව එක බලා ගන්න පුළුවන්. හරි. ඔන්න ඒකත් පාස් ගත්තා. දැන් අපි පාස් ගමු සෝලාර් පැනල් එකේ ඍණ වයර් එක ඩයෝඩ් එකේ මෙන්න මේ අග්‍රයට. හරි ඔන්න ඒකත් අපි ඉක්මනින්ම පාස් ගමු. හරි ඔන්න ඒක පැහැසුවාට පස්සේ අපිට මොඩියුල් එකේ රතු පාට LED එක ඉන්ඩිකේට් වෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ කොළ පාට වයර් එක අපි ඉස්සෙල්ලාම පාස් කරගෙන තිබුණ වයර් එක මේ සෝලාර් පැනල් එකේ ඍණ අග්‍රයට පාස් ගන්න එක. ඉතින් මේක එච්චර ලොකු සංකීර්ණ දෙයක් නෙවෙයි. ඔයාලට ලේසියෙන්ම මේ ස්ටෙප් ටික බලාගෙන කරගන්න පුළුවන්. හරි ඔන්න අපි ඒ ටික හරියටම කරගෙන තියෙනවා. මේ විදිහට LED බල්බ් එකත් පත් වෙනවා බලා ගන්න පුළුවන් රතු පාටින්. හරි දැන් අපිට තියෙන්නේ බැටරි සම්බන්ධ කරගන්න. මම බැටරි එකේ ධන වයර් එක මේ මොඩියුල් එකේ බැටරි ධන අග්‍රයට සම්බන්ධ කරගන්නවා මේ විදිහට. හරි ඔන්න ඒකත් පාස්සගෙන ඉවරයි. ඔයාලට මෙතන පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි පොඩි වෙනස්කමක් කරනවා මේකේ ඍණ අග්‍රය පාස්ස ගද්දී බැටරි වලින් නෙවෙයි බැටරි ඍණ අග්‍රයට නෙවෙයි අවුට් ඍණ කියන අග්‍රයට තමයි පාස්ස ගන්න ඕනේ මේ බැටරි එකේ ඍණ අග්‍රය. ඔයාලට මෙතන ටර්මිනල්ස් බලා ගන්න පුළුවන් අවුට් ප්ලස් සහ අවුට් මයිනස් කියලා. ඊට පස්සේ බැටරි ප්ලස් සහ බැටරි මයිනස් කියලා. ඒකෙන් අපි බැටරි එකේ ඍණ අග්‍රය සම්බන්ධ කරගන්නේ අවුට් මයිනස් කියන ටර්මිනල් එකට. ඊට පස්සේ අපි බැටරි එකේ ධන අග්‍රය පාස ගන්න ඕන අවුට් ප්ලස් කියන මෙන්න මේ ටර්මිනල් එකට. හරි ඔන්න මේ විදිහට මම වාස ගන්නවා. ඔයාලට මේ ටික ඔක්කොම ලේසියෙන්ම කරගන්න පුළුවන්. හරි ඔන්න ඊට පස්සේ බල්බ් එකේ ඍණ අග්‍රය මම පාස ගන්නවා බැටරි එකේ ඍණ අග්‍රයට. එහෙම නැත්නම් බැටරි මයිනස් කියලා සඳහන් කරලා තියෙන ටර්මිනල් එකට. හරි අපි දැන් වැඩේ කරලා ඉවරයි. ඔන්න ටෙස්ට් කරලා බැලුවා. හොඳටම වැඩ කරනවා. පැනල් එකට අඳුර වැටෙන ගමන් ඔටෝම මේ බල්බ් එක පත්තු වෙන්න ගන්නවා. හරි අපි දැන් මේ උපකරණ ටික ඔක්කොම ප්ලාස්ටික් බොක්ස් එකට දාගමු ටක් ගාලා.
ඊට පස්සේ සෝලර් පැනල් එක සම්බන්ධ කරගමු. මම මේ විදිහට ටේප් එකක් ගහගන්නවා වතුර එහෙම පොඩ්ඩක් ආවොත් එහෙම ලිස්සලා යන විදිහට ලේසියෙන්ම. එතකොට අපිට මේක කවර් කරගන්න පුළුවන් වතුර යන එකෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. හරි. ඔන්න දැන් අපි සෝලර් පැනල් එක අලව ගමු ටක් ගාලා. සෝලර් පැනල් එක සහ මේ බොක්ස් එක අපේ කොන්ක්‍රීට් කොටසට. ඇත්තටම ඔයාලට මේක වෙනත් ඩිසයින් වලට වෙනත් ඉම්ප්‍රූව්මන්ට් කරලා හදාගන්න පුළුවන්. මට මේක වෙලාවක් නැති හින්දා මම මේ විදිහට ටටක් ගාලා ඔයාලට මේකේ වීඩියෝ එක පෙන්නන්නේ. ඔයාලා මේකෙන් අයිඩියා එක විතරක් ගන්න. ඊට පස්සේ ඔයාලා කැමති ඩිසයින් එකකට මේක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට පොඩ්ඩක් කොහුලනු අරගෙන මේක එල්ලන්න පුළුවන් විදිහට හදාගන්න යන්නේ. ඔයාලට මේ විදිහට හරි වෙනත් විදිහකට හරි මොකක් හරි කණුවක හිටවන්න හරි ඒ විදිහට කැමති විදිහකට හදාගන්න පුළුවන්. මේකේ මම දෙන අයිඩියා එක විතරක් අරගෙන ඔයාලට කැමති විදිහකට මේක කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට ලනු ටිකක් කපාගත්තා. ඊට පස්සේ අපි මේක ගැට ගහලා බලමු කොහොමද එල්ලලා කියලා. හරි. ඔන්න ඔය විදිහට හැබැයි පොඩ්ඩක් සෝලර් පැනල් එක කවර් වෙනවා මේකේ ලනු වල හේවණල් වැටෙනකොට. ඒක නම් පොඩි දුර්වලතාවයක් මෙතනදී. ඔයාලා ඒව මග අරගෙන හොඳ ඩිසයින් එකකට මේක හදාගන්න. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ෆයිනල් ප්‍රොඩක්ට් එක ෆයිනල් නිර්මාණය මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ වීඩියෝ ගැන? පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේක අත්හදා බැලුවොත් එහෙම ඒකනත් පහලින් කමෙන්ට් එකක් දාන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා notification bell එකත් on කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ වටින වීඩියෝස් වලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි මේ වගේම තවත් වටින වීඩියෝ කික්මන්ටම හම්බ වෙමු. මගේ නම ලසිත. මේ SL Gadget Man YouTube channel එක.